ඉතින් අද හිතුවා ඔයාලත් එක්ක සකුරා මල් වල වීඩියෝ ක්ලිප් ටිකක් මං ගත්ත ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේවා නම් අරන් දැන් ටික දවසක් වෙනවා. මේ වෙනකොට නම් මේ මල් ගස්වල මල් නෑ. තියෙන්නේ කොළ. මේ මල් පිපෙන දවස්වල මේ ගස්වල කොළ තිබුණේ නෑ, මල් විතරයි තිබුණේ. ඉතින් හරිම ඉක්මනට මේ පිපිලා තිබුණ මල් ටික පෙති ටික හැරිලා ගිහිල්ලා ඉක්මනටම කොළ මතුවෙලා ආවා. ඉතින් චූටි කාලයක්, ඇත්තටම කියනවා නම් සතියක් සති දෙකක් වගේ තමයි මේ මල් තියෙන්නේ. ඒක නිසා තමයි මෙච්චරම ලස්සන මේ සකුරා මල් වල පෙති බිමට හැරිලා මේ ඉතින් අවසාන කාලේ මල් වල හැරිලා තියෙනකොට මේ වගේ නිකන් මල් පාව වඩ දාලා වගේ, මොකක්ද ඒකට කියන්නේ, මල් පාපිස්සක් වගේ. ඉතින් දැන් තියෙන විදිහ තමයි මේ. ඉතින් දැන් මල් මේ දෙපැත්තේ තියෙන ගස් සකුරා ගස්. ඒවැ මල් නෑ. ඉතින් මේක තමයි ස්වභාව ධර්මය. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.